අපි වෙමු සිරිලක බොදු දරුවෝ. දරුවනේ අපි සාකච්ඡා කරමින් හිටියේ පළවෙනි පාඩමේ ಭಾರತೀಯ සමාජය පිළිබඳව. මේ ಭಾರತೀಯ සමාජය පිළිබඳව බුදුදහම දැක් වූ විග්‍රහය කොයි ආකාරයකටද විග්‍රහ වන්නේ කියන එක තමයි අපි අද සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. දුවේ පුතේ, බුදුහාමුදුරුව පහළ වන ක්‍රිස්තු පූර්ව 6 වන සතවර්ෂය ಭಾರತೀಯ සමාජය වෛදික යුගය, ඒත් එක්කම ඍග් වෛදික යුගය, එහෙම නැත්නම් පශ්චාත් වෛදික යුගයේ විදිහට ප්‍රධාන වශයෙන් අපි කොටස් දෙකකට බෙදලා ඉගෙන ගත්තා. දැන් වෛදික යුගය කියන එක ප්‍රධාන වශයෙන් කොටස් දෙකක් යටතේ අපි ඉගෙන ගත්තා. මොනවද මේ කොටස් දෙක? දැන් වෛදික යුගය අපි දුවල පුතාලා දන්නවා. වෛදික යුගය. ඇයි මේකට වෛදික යුගය කියලා කියන්නේ? වේදය පදනම් කරගෙන ඒ ඔස්සේ ගොඩ නැගුණු සමාජ ක්‍රමයක් නිසා ඒක අපි වෛදික යුගය කියලා හඳුන්වනවා. වේදය මත තමයි ගොඩ නැගුණේ. වේද ග්‍රන්ථ ප්‍රධාන වශයෙන් කොටස් 4ක් අපි හඳුන ගන්න. ඍග්වේදය, යජුර්වේදය, සාමවේදය, අථර්ව වේදය. මෙන්න මේ විදිහට. එතකොට මෙන්න මේ වේද ග්‍රන්ථ මුල් කරගෙන ගොඩනගෙන යුගයේ කොටස් දෙකකින් අපි අධ්‍යයනය කරන එකක් ඍග් වෛදික යුගය. කොටස් දෙකයි. ඉන් පළමු කොටස ඍග් වෛදික යුගය. දෙවැන්න පශ්චාත් වෛදික යුගය. දුවේ පුතේ, දැන් මෙන්න මේ විදිහට අපිට යුග දෙකක් හඳුනා ගන්න පුළුවන්. මේ ඍග් වෛදික යුගය ප්‍රධාන වශයෙන් අපි දන්නවා ශතවර්ෂ ගණනාවකට පෙර ක්‍රිස්තු පූර්ව යුගයන්හි ಭಾರತයට පැමිණෙනවා ආර්ය. ඒ පැමිණි ආර්යයන් විසින් ඒ ආර්ය සංස්කෘතිය ඔස්සේ ගොඩනගන ඒ ආර්ය සිරිත් පිරිත් පදනම් කොටගෙන ගොඩනැගෙන සංස්කෘතිය සමාජය අපි වෛදික සමාජය විදිහට හඳුන්වනවා. ඒතර මේ වෛදික යුගයේ මේ ඍග් වෛදික යුගය ප්‍රධාන වශයෙන්ම ඍග් වේදය පදනම් කරගෙන තමයි ගොඩනැගෙන්නේ. අපි වේද ග්‍රන්ථ 4ක් තියෙනවානේ. ඒකෙන් ප්‍රධාන වශයෙන්ම ඍග් වේදය මත ගොඩනැගෙන්නේ. පශ්චාත් වෛදික යුගයේ ප්‍රධාන වශයෙන්ම ඉන් අනතුරුව ගොඩනැගෙන වේද ග්‍රන්ථ. ඍග් වේදයට පස්සේ ගොඩනැගෙන්නේ යජුර්, සාම, අථර්ව කියන වේද ග්‍රන්ථ 3. මේ වේද ග්‍රන්ථ මුල් කාලේ පොත් විදිහට තිබුණේ නැහැ. අපි ගිය පාඩමේ සාකච්ඡා කරා නේද දුවේ පුතේ, මතක ඇති. ඒවා තිබුණේ ප්‍රධාන වශයෙන්ම ශ්‍රුතිය. එතකොට මේ ශ්‍රුතිය ආප්තිය විදිහට තිබුණු මේ වේදය පරම්පරාවෙන් පරම්පරාවට බ්‍රාහ්මණීන් විසින් මුඛපාඨ වශයෙන් කටපාඩමින් පවත්වාගෙන ආවා. ඒ පවත්වාගෙන ඒමේ සම්ප්‍රදාය පශ්චාත් කාලීනව ග්‍රන්ථ බවට පත් වුණා. අපේ දුවල පුතාලා දන්නවනේ ත්‍රිපිටක සාහිත්‍යයත් එහෙම. බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්මය, ඒ ත්‍රිපිටකය, ඒ ධර්ම විනය කටපාඩමින් පවත්වාගෙන ආවා. එය පස්සේ කාලේ ලංකාවේ අනුරාධපුර යුගයේදී තමයි නේද දුවේ පුතේ ග්‍රන්ථාරූඪ කරන්නේ. වේද ග්‍රන්ථත් ඒ වගේ. ඒවා ටිකක් පශ්චාත් කාලීනව තමයි ග්‍රන්ථාරූඪ කිරීම සිද්ධ වෙන්නේ. එහෙමනම් දුවේ පුතේ
මේ ඍග්වේද යුගය හා පශ්චාත් වෛදික යුගයේ විදිහට සමාජයේ ප්‍රධාන වශයෙන් අංශ දෙකකින් අඳුර ගන්න පුළුවන්. මේ ඍග්වෛදික යුගයේ පැවතුණු සමාජ ක්‍රමයට වඩා ටිකක් වෙනස් මුහුණුවරක් පශ්චාත් වෛදික යුගයේ සමාජය අඳුර ගන්න පුළුවන්. අපි අඳුරගන්නේ මේ වෛදික ආශ්‍රය. එතකොට දුවේ පුතේ මේ ඍග්වෛදික යුගයේ කාන්තාව සම්බන්ධව තිබුණු අදහස පශ්චාත් වෛදික යුගයේ කාන්තාව පිළිබඳ දක්වන අදහසට වඩා වෙනස්. ඒත් එක්කම යාගය පිළිබඳ තිබුණු දෘෂ්ටිය පශ්චාත් වෛදික යුගයේ වෙනකොට සංකීර්ණ වෙනවා. එතකොට දුවේ පුතේ ඍග්වෛදික යුගයේ තිබුණු යාගය සම්බන්ධ සංකල්පය ඉතාම සරල තැනක තිබුණා. එදිනෙදා ජීවිතයේ ගෘහණිය තමන්ගේ ගෘහය තුල නිවසේ ලිපේ ගින්නට වී සහල් ගිතෙල් වගේ දේවල් දමමින් යාගය සරලව කරා. ඒ යාගය පශ්චාත් වෛදික යුගය වෙනකොට ප්‍රධාන වශයෙන්ම සංකීර්ණ වුණා. එය අශ්වමේධ, පුරුෂමේධ, නිරග්ගල ආදී විදිහට යාගය සංකීර්ණ වෙන්න පටන් ගත්තා. මෙන්න මේ සංකීර්ණතාව අපිට ප්‍රධාන වශයෙන් පශ්චාත් වෛදික යුගයේ හඳුනගන්න තියෙන ප්‍රධානම ලක්ෂණයක් වුණා. කාන්තාව සම්බන්ධ කාරණෙත් අපි ඉදිරියට සාකච්ඡා කරන දුවේ පුතේ ඍග්වෛදික යුගයට වඩා වෙනස් සන්දර්භයක තමයි පශ්චාත් වෛදික යුගයේ කාන්තාව පිළිබඳ දෘෂ්ටිය ගොඩනැගිලා තිබුණේ. එහෙමනම් අපි දල වශයෙන් අවබෝධයක් තිබෙනවා මේ වෛදික යුගයේ සමාජය පිළිබඳව. ප්‍රධාන වශයෙන්ම දුවේ පුතේ ඍග්වෛදික යුගයේ සිටම සමාජයේ ප්‍රධාන වශයෙන් කොටස් 4කට විභේදනය වෙලා තිබුණා. අපි ඒ දන්නවා බ්‍රාහ්මණ ඒත් එක්කම ශාස්ත්‍රීය, වෛශ්‍ය, ශුද්‍ර. ඒ ඍග්වේදයේ 10 වෙනි මණ්ඩලයේ 90 වෙනි සූක්තයෙන්ම නිර්දේශ කොට තිබූ බව අපි ඉගෙන ගත්තා. ඍග්වේදයේ 10 වෙනි මණ්ඩලය 90 වෙනි සූක්තය. අනුවෙනි සූක්තය තුලින්ම නිර්දේශ කරලා තිබුණා. හැබැයි ඒ සමාජ ස්තරායනය ඒ චතුරු වර්ණයට වෙන් වූ කාර්යභාරයන් හා ඒ වර්ණයන් අතර අපි දන්නවනේ යටින්ම තියෙන වර්ණේ ශුද්‍රයින්නේ. ඒතර ඒ ශුද්‍රයින්ට නිර්දිෂ්ට වූ කාර්යයන් ඒ අනිත් වර්ණ වලට වඩා අයිතිවාසිකම් වල අඩු බවක්, පීඩිත බවක් මේ ඍග්වෛදික යුගයේ තරම්ම තිබුණේ නැහැ. ඒ සමාජයේ විසින් විශාල වශයෙන් පීඩාවට ශුද්‍ර කුලය පත් කරේ පශ්චාත් වෛදික යුගය වෙනකොට. ඒතර පශ්චාත් වෛදික යුගයේදී මේ සමාජ ස්තරායනය සංකීර්ණතාවකට පත් වෙන ලක්ෂණ අපිට අඳුර ගන්න පුළුවන් වුණා. එහෙමනම් අපි බලමු අපි අධ්‍යයනය කරන මේ පාඩම් ඒකකයේදී මේ බ්‍රාහ්මණ සමාජය විග්‍රහය පිළිබඳ බෞද්ධ විචාරය කොයි ආකාරයටද ගොඩනැගී තිබුණේ කියන එක පිළිබඳව. බ්‍රාහ්මණ සමාජය චතුරු වර්ණයේ මත පදනම් වූ බව අපි ඉගෙන ගත්තා. මිනිසුන්ගේ මූලාරම්භය විවිධ විය. ඒ විවිධ මූලාරම්භ හේතු කොටගෙන මිනිසුන් අතර විවිධත්වයක්ද ඇති විය. එහෙත් ಭಾರತೀಯ භූගෝලික සාධක අනුව ප්‍රජාව අතර සමානතාද ඒකාග්‍රතාද ඇති විය. එකම සමාජයක් තුල මේ අංශද්වයම ක්‍රියාත්මක වූයේ වර්ණ භේදය නිසායයි ඇතැම් විචාරකයන්ගේ පිළිගැනීම. මේ අපි ඉතා හොඳින් තේරුම් ගන්න ඕන කාරණය. මිනිසුන්ගේ මූලාරම්භය විවිධයි.
හේතුව මිනිසාගේ පරිණාමය පිළිබඳව විවිධ සාධක දක්වලා තිබෙනවා. බෞද්ධ දෘෂ්ටි කෝණය ඊට වඩා ටිකක් වෙනස් සන්දර්භයක තිබෙනවා. විශේෂයෙන්ම බ්‍රාහ්මණ සමාජය මිනිසාගේ ප්‍රභවය පිළිබඳව දැක්වුවේ නිර්මාණවාදී ඉගැන්වීමක්. නේද දුවේ පුතේ? අපි දුවල පුතාලා දන්නවා. බ්‍රාහ්මණින් ඉගැන්වුවේ දේව නිර්මාණවාදය. අපි ඒකට කියන්නේ ඊශ්වර නිර්මාණවාදය. බ්‍රාහ්මණ නිර්මාණවාදය කියලත් මෙය හඳුන්වනවා. මහා බ්‍රහ්මයා විසින් ලෝකය මැව්වා කියන අදහස. ඒතර දේවවාදී ආගම් බොහෝමයක මේ නිර්මාණවාදී මූලය තියෙනවා. එතකොට මිනිසා දෙවියන් විසින් මවන ලද නිමවුමක්. ඒ නිසා මිනිසාට වෙන් වූ කාර්යභාරයක්, මිනිසාගේ පැවැත්මත්, ජීවත් විය යුතු ආකාරයක් දෙවියන් විසින් పూర్ව නිශ්චිතව දක්වලා තිබුණා. කලින්ම තීරණය කරලා තිබුණා. එතකොට මිනිසාට ස්වාධීනව, ස්වෛරීව, ස්වතන්ත්‍ර තීන්දුව තීරණ ගන්න තමන්ගේ ජීවිතය පිළිබඳව, ඒ ජීවිතයේ ගමන් කළ යුතු ආකාරය පිළිබඳව పూర్ව තමා පිළිබඳ අවබෝධයක් අත්පත් කර ගැනීමට මෙමගින් ලැබුණේ නැහැ. ඒත් එක්කම ලෝකයේ විවිධ ජීව විද්‍යාත්මක සාධක, පුරාවිද්‍යාත්මක සාධක මත පදනම් වෙලා මිනිසුන්ගේ මූලාරම්භය පිළිබඳ විවිධ මතමතාන්තර පළ වෙලා තිබෙනවා. චාල්ස් ඩාවින් වගේ අය පරිණාමවාදී න්‍යායන් ඉදිරිපත් කරලා තිබෙනවා. බෞද්ධ පරිණාමවාදී න්‍යාය වෙන්නේ ආභාසර කායික බ්‍රහ්ම ලෝකයෙන් මිනිසාගේ ආරම්භය සිදු වූ බව. එය දක්වලා තිබෙන්නේ දීඝනිකායේ අග්ගඤ්ඤ කියන සූත්‍රය. අපි මේ සූත්‍රය පිළිබඳව සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට මිනිසා භූගෝලීය වශයෙන් විවිධ ස්ථානවල තමයි ප්‍රභවය වුනේ. එහෙම නැත්නම් මේ විවිධ ස්ථානවලට ව්‍යාප්ත වුණා. පරිණාමවාදී අදහස් අනුව නම් මධ්‍ය අප්‍රිකාවේ නේද වානර පරම්පරාවකින් මානව පරම්පරාවක් බිහි වූ බව තමයි දක්වලා තිබෙන්නේ. අපේ දුවල පුතාලා ඒවා ඉතිහාස විෂයට, මානව විද්‍යාව වගේ විෂය ධාරා යටතේ ඉගෙනගෙන ඇති. ඒ කොහොම වුණත් ඒ මධ්‍යම අප්‍රිකාව ඔස්සේ ආරම්භ වූ මානව පරම්පරාව විවිධ තලයන් පහු කරලා නියැන්ඩර්තාලෙන්සිස් ආදී විදිහට හෝමෝ ඉරෙක්ටස් මේ විවිධ මානව පරම්පරා පහු කරලා හෝමෝ සාපියන් අද නූතන මානවයා දක්වා සංවර්ධනය වූ බව තමයි දක්වලා තිබෙන්නේ. එතකොට මේ මානවයා විවිධ භූගෝලීය අභියෝග ජය ගනිමින් විවිධ භූගෝලීය තලයන් වලට සංක්‍රමණය වුණා. අපි දන්නවා ඉන්දියාවට ආර්යයන් එන්නේ ඒ වගේ පසුබිමක. ඔවුන් මුලින්ම ජීවත් වුණේ රුසියාවට පහළින් ස්ටෙෆ් කියන තෘණභූමිවල. ඒ තෘණභූමිවල හිටපු මේ මානවීන්, එහෙම නැත්නම් මේ ආර්යයන්, ඒ භූමියේ ඉඩකඩ මදිවීමක්, ජනගහනය වැඩිවීමත් සමග ඒ තමන්ගේ මූලික අවශ්‍යතා තෘප්ත කර ගැනීම පිණිස විවිධ ප්‍රදේශවලට ව්‍යාප්ත වුණා. එලෙස ඒ ආර්යෝ එක් කණ්ඩායමක් යුරෝපයේ දෙසටත්, තවත් කණ්ඩායමක් මැද පෙරදිග ප්‍රදේශවලටත්, ඉරානයේ ඉරාකයේ දෙසටත්, තවත් පිරිසක් ඉන්දියාව දෙසටත් ව්‍යාප්ත වුණා. මේ ඉන්දියාව දෙසට ආපු කණ්ඩායම කෝටාන්, කයිබර් ආදී දුර්ග පහු කරමින් ඉන්දියාවේ සප්ත සින්දු ප්‍රදේශවලට ප්‍රවේශ වෙනවා. ඒ ප්‍රවේශ වෙන කාලය වෙනකොට ඉන්දියාව දියුණු ශිෂ්ටාචාරයක් ගොඩනැගෙමින් තිබුණා. ඒ අපි හඳුන්වනවා ඉන්දු නිම්න ශිෂ්ටාචාරයේ විදිහට. මෙන්න මේ ඉන්දු නිම්න ශිෂ්ටාචාරය තුල ජීවත් වූ මානවීන් නැත්නම් මිනිසුන් ආක්‍රමණය කොට ආර්යයන් ඒ භූමිය අත්පත් කරගන්න. එහෙමනම්
ආර්යයන් ඉන්දියාවට එන්න පෙර ඉන්දියාව තුලත් ඒ ඉන්දියාව විදියට ඒ කාලේ හැඳින්වුවේ නැහැ. ඒ කාලේ හැඳින්වුවේ ಭಾರತ දේශ. පස්සේ කාලේ තමයි ඉන්දියාව විදියට නම් වෙන්නේ. ඒතර මේ ಭಾರತೀಯ භූමියට ඇතුළත් වන මේ ආර්යයන් එහි වාසය කරපු ස්වදේශිකයන්ගේ භූමි අත්පත් කරගන්න. ඒ වගේම එහි හිටපු ස්වදේශිකයන් හා සම්මිශ්‍රණතාවත් ඇති වෙනවා පස්සේ කාලේ වෙනකොට. ඒ ඇතුළත් වෙන ආර්යයන් අනිකුත් එහි හිටපු ස්වදේශිකයන් හැඳින්වුවා අනාර්ය කියන වචනේ. ඉන්දියාවට ප්‍රවේශ වූ ආර්යයන් විදිහට ඉන්දියාවේ හිටපු ස්වදේශිකයින් අනාර්යයන් විදිහට හැඳින්වුවා. ඒට උන් පදනම් කරගත්තේ ප්‍රධාන නිර්ණායක දෙකක්. ඒ තමයි වර්ණය. ආර්යයන් සුදු පැහැයෙන් යුක්ත වුණා. සුදු පැහැ කියලා කියන්නේ අපි දකින සුදු පැහැ නෙමෙයි. අනාර්යයන්ට වඩා පැහැපත් වුණා. අනාර්යයන් ආර්යයන්ට වඩා දුර්වර්ණ වුණා. අන්න ඒ අනුව මේ ජන කොටස් දෙක ආර්ය හා අනාර්ය විදියට සමී පැහැ අනුව වර්ග වුණා. සමී පැහැයෙන් වැඩි අය උසස් ලෙසත් පැහැයෙන් අඩු අය පහත් ලෙසත් සලකන්න පටන් ගත්තා. ඒ අනුව අපි දන්නවා මේ සමී පැහැය සුදු හෝ කළු කියන වර්ණ ඇති වෙන්නේ ප්‍රධාන වශයෙන්ම දේශගුණික සම්බන්ධතා මත. අප්‍රිකාව පැත්තට ගියොත් අප්‍රිකානු පාරිසරික තත්ත්වයක් එක්ක අපේ දුවල පුතාලා දැක නීග්‍රෝ ජාතිකයි. ඔවුන් කළු පාටයි. කළු කියන්නේ අනිත් යුරෝපා ජාතීන්ට වඩා වර්ණයෙන් පැහැයෙන් අව පැහැයක් යුක්ත වේ. යුරෝපා ජාතීන් විශේෂයෙන්ම යුරෝපා මහද්වීපය ආශ්‍රිත අයගේ දේශගුණික තත්ත්වය නිසා ඒ අයගේ වර්ණය ඊට වඩා වෙනස්. එතකොට සමී පැහැය මත මිනිසුන් වර්ග වෙනවා. එය අපි දන්නවා මෑත ඉතිහාසයේ ඇමරිකානු මහද්වීපය තුලත් මේ සුදු කළු ભેදය වර්ණ ભેදවාදය කියලා එක හඳුන්වන්නේ ඒ දැඩිව සමාජ අර්බුදයක් බවට පත් වුණා. ඒතර මේ වර්ණ ભેදවාදයේ මූලික ලක්ෂණ විශේෂයෙන්ම ಭಾರತයේ ආර්ය ජනාවාස ව්‍යාප්ත වීමේ මූලික අඩිතාලමේදීම අපිට අඳුනා ගන්න පුළුවන් වෙනවා. ඒතර මිනිසුන්ගේ මූලාරම්භය විවිධයි. විවිධ භූමිවල. අපි ජපානය, චීනය ආදී නැගෙනහිර ආසියාතික රටවල ජනතාව ගත්තොත් ඒ අයගේ උස, ඇස්වල පිහිටීම, මුහුණේ හැඩය ඒ විවිධතාවක් තියෙනවා. විවිධයි කියලා කියන්නේ හඳුනා ගන්න පුළුවන් කමක් තිබෙනවා ඒ භූමි තලවල අයගේ ස්වරූපය. විශේෂයෙන්ම දකුණු ආසියාතික රටවල ජනතාව ඊට ටිකක් වෙනස්. එතනින් මේ පැත්තට ආවම අප්‍රිකාවේ ජනතාව ඊට වඩා වෙනස්. ඒ අය ටිකක් සාමාන්‍ය උසින් වැඩි. ඒත් එක්කම යුරෝපා මහද්වීපයේ පැත්තට ගියොත් ඒ අයගේ දේහ ලක්ෂණවල විශේෂයෙන්ම සමී පැහැයත් ඒ මුහුණේ හැඩයත් අතර වෙනස්කම් දකින්න පුළුවන්. මෙන්න මේ විදිහට මහද්වීපික අතර යම් යම් වෙනස්කම් මිනිසුන්ගේ දේහයේ බාහිර ස්වરૂපයේ ඇති උනේ මේ විශේෂයෙන්ම දේශගුණික තත්ත්ව සහ පාරිසරික තත්ත්ව ආදී කාරණා නිසා. එතකොට මිනිසුන්ගේ මූලාරම්භය විවිධ වුණා. ඒ විවිධ මූලාරම්භ හේතු කොටගෙන මිනිසුන් අතර විවිධත්වයක් ඇති වුණා. මොකද විවිධ භූගෝලීය පරිස්ථිතීන් වල ජීවත් වූ මිනිසා ඒ අයගේ ආහාර රටාව, යැපුම් ක්‍රමය, ජීවන වෘත්තිය ආදී දේවල් නිසා ඒ අතර විවිධත්වයක් ඇති වුණා. එහෙත් ಭಾರತೀಯ භූගෝලීය සාධක අනුව ප්‍රජාව අතර සමානතාද ඒකාග්‍රතාද ඇතිවිය. එකම සමාජයක් තුළ මේ අංශ දුහයම ක්‍රියාත්මක වූයේ වර්ණ ભેදය, කුල ભેදය නිසායයි ඇතැම් විචාරකයන්ගේ පිළිගැනීමයි. ඒ කියන්නේ මේ ජනතාව දීර්ඝ කාලයක් එකම කුලයකට, එකම වර්ගයකට අයත්ව සිටීම නිසා ඒ අයගේ ලක්ෂණ සම්මිශ්‍රණීය වීම ටිකක් පාලනය වුණා. දැන් ආර්යයන් අනාර්යයන් හා මිශ්‍ර වීම ටිකක් අඩු වුණා. මොකද අපි දන්නවා පහත් කුලවල අය ඉහළ කුල අය සමග විවාහයක් සිදු කිරීම සිදු වුණේ නැහැ.
අපි මනුස්මෘතිය දැක්ක බ්‍රාහ්මණීන්ට ශාස්ත්‍රීයන්ට වෛශ්‍යයන්ට ශුද්‍රයන් හා සමග විවාහය ආහාර පාන ගැනීම ආදී දේවල් තහනම් වුණා. එතකොට ඒ නිසා ඒ දෙගොල්ලෝ අතර සම්මිශ්‍රණය අඩුවීමත් එක්ක විවාහ ආදී දේවල් සිදුවීම අවම වීමත් එක්ක අර එකම කුලයකට අයත් ලක්ෂණ ආරක්ෂා වෙන පටන් ගත්තා. හැබැයි මානව සමාජය අපි දන්නවා දීර්ඝ ඉතිහාසයක් පුරා ගමන් කරන එක. ඒතර දුවේ පුතේ මේ මිනිසුන්ගේ මූලාරම්භය විවිධ වුණා. ඒ විවිධ මූලාරම්භ හේතු කොටගෙන මිනිසුන් අතර විවිධතා ඇති වුණා. ඒ විවිධතා ಭಾರತೀಯ භූගෝලීය සාධක අනුව සමානතා සහ ඒකාග්‍රතා ඇති වුණා. හැබැයි මේ වර්ණ භේදය නිසා කුල භේදය එහෙම නැත්නම් මේක වර්ණ කියන එක අපි හඳින්වුවා ಭಾರತයේ වර්ණ කියලා කියන්නේ කුලය කියන අදහස. එතකොට මේ වර්ණ කියලා කිව්වේ මුල් කාලේ වෙන මොකටවත්ම නෙමෙයි. හේතුවක් තිබුණානේ වර්ණ කියන්නේ. නේද? ඇයි වර්ණ කියලා කිව්වේ? පාටටනේ. ඒක මුල් කාලේ චවි වර්ණය. නේද? චවි වර්ණය. ඒතකොට චවි වර්ණය කියන්නේ සමේ පැහැය. චවි වර්ණ. ඒතකොට මේ චවි වර්ණය නිසා තමයි එක වර්ණ භේදය වුනේ. වර්ණ භේදය. ඒක කුල භේදය. ඒ චවි වර්ණය අපි ගත්තොත් සුදු කළු භේදය. ඒතකොට සුදු අය ඉහළ කුලයේ විදිහට හැදින්නුවා ඒ තුනක්. බ්‍රාහ්මණ, ශාස්ත්‍රීය, වෛශ්‍ය. කළු වර්ණය ශුද්‍ර. අන්නේ විදිහටයි හැඳින්නුවේ. ඒත් එක්කම දුවේ පුතේ මේ ಭಾರತೀಯ සමාජයේ ප්‍රධාන වශයෙන්ම අපිට හඳුනා ගන්න පුළුවන් වෙනවා ඉපැරණි ಭಾರತೀය සමාජයේ පහත් කුලවල චණ්ඩාල, නේසාද ආදී ජන කොටස් හඳුන්වන ලද්දේ කළු විරූපී කුදු රෝගස්ත මන්දබුද්ධික පක්ෂඝාත වැනි රෝග වැළඳුණු අය විදිහට. ඒ අතර බ්‍රාහ්මණ, ශාස්ත්‍රීය, වෛශ්‍ය කුලවල අය හඳුන්වන ලද්දේ රූප ශෝභා සම්පන්න, ඡවි වර්ණයෙන් යුත්, ප්‍රියංකර, දේහධාරී අය වශයෙන්. බ්‍රාහ්මණීන්ගේ වර්ග කිරීමට අනුව ශුද්‍රයෝ උපතින්ම හා ස්වභාවයෙන්ම බුද්ධියෙන් හා සදාචාරයෙන් යන දෙයන්ශයෙන්ම පහත් යයි හංවඩු ගසන ලද. දැන් අපි මේක තේරුම් ගන්න ඕන මෙන්න මේ විදිහට. දැන් පහත් කුල කියලා කිව්වහම මෙතන ශුද්‍ර ප්‍රධානයි. ශුද්‍රයන්ට පහලින් හිටපු කුලයක් ගැන අපි කතා කරානේ. අපේ දුවර පුතාත් මතක ඇති. කවුද ඒ කුලය? පංචම කියලා අපි කතා කරේ. පංචම කියන්නේ පස්වෙනි කුලයක්. ඒ පස්වෙනි ශුද්‍රයන්ටත් ටිකක් යටින් පහලින් හිටපු කණ්ඩායම. ඒ අය තමයි චණ්ඩාල, නේසාද ආදී විදිහට ඒත් එක රතකාර නේද? ඒ කුලයන් චණ්ඩාල කුලයේ අය නේද? මිනි අදින්න කසල සෝදකයින් ඒ පහත් කුලවලයි. එතකොට මේ පංචමාදී කුලවල මිනිස්සු වෙන් කරන ලද්දේ මෙන්න මේ සාධක මත. මේව ප්‍රධාන වශයෙන්ම ශාරීරික සාධක. කළු ඔන්න තිබුණු ලක්ෂණ. කළු කියලා කියන්නේ ආර්යයන්ට සාපේක්ෂව දුර්වර්ණයි කියන්නේ. විරූපී. මොකද ආර්යයන් සුරූපී. දැන් මේක හොඳට අඳුර ගන්න පුළුවන් තැනක් දුවේ පුතේ. දැන් ඉන්දියාව ගත්තොත් අදත් උතුරු ඉන්දියානු ජනතාවත් දකුණු ඉන්දියානු ජනතාවත් අතර මේ වෙනස අද හොඳට අඳුරන්න පුළුවන්. දැන් සමහර ඉතිහාසඥයින් සහ මානව විද්‍යාඥයින් දක්වන්නේ ඉන්දියාවේ හිටපු ආර්ය ජනයා, ඉන්දියාවේ හිටපු අනාර්ය ජනයා. කියන්නේ අනාර්ය කියලා කියන්නේ ඉන්දියාවේ ජීවත් වූ ඉන්දුනිම ශිෂ්ටාචාරය පැවතු යුගයේ ජීවත් වූ ජනයා ඉන්දුනිම ශිෂ්ටාචාරය ආක්‍රමණය කිරීමත් එක්ක ආර්යයන් ඊට පහර දීලා අල්ලගත්තු බවට සාධක තිබෙනවා. ඒත් එක්කම වෙනත් මතවාදක් තිබෙනවා පුරාවිද්‍යාඥයින් දක්වලා ඉන්දු ගඟ පිටාර ගැලීම නිසා මේ දේ සිදු වූ බවට. ඒ කොහොම වුණත් මේ ආර්යයන් පැමිණීමත් එක්ක ඉන්දුනි ශිෂ්ටාචාරයට අනාර්ය ජනතාව ඉන්දියාවෙන් දකුණු පැත්තට හින්දු කුෂ් කඳු වැටියෙන් පහළට සංක්‍රමණය වෙනවා. ඒතකොට අන්නේ සංක්‍රමණය මේ වීම සමග ඒ අය පහළට සංක්‍රමණය වීමත් එක්ක ඒ අය දකුණු ඉන්දියානු ප්‍රදේශවල ජනාවාස ඇති කරගන්නවා. ඒතකොට ඒ අය
අර හිටපු අනාර්ය විදිහට සමහර ඉතිහාසඥයින් දක්වලා තිබෙනවා. ඒ ඉන්දියාවේ ස්වදේශික ජනතාව විදිහට මතවාද තිබෙනවා. ඒතර අපි බැලුවොත් ඉන්දියාවේ උතුරු ඉන්දියාවේ පංජාබ් ප්‍රදේශවල අයට වඩා දකුණු ඉන්දියාවේ චෙන්නයි වල ජනතාව වෙනස්. දැන් උතුරු ඉන්දියාවේ සිනමාව තුල වුණත් දකුණු ඉන්දියානු සිනමාවේ ඉන්න නළු නිලියන් එක්ක ගත්තොත් වෙනස්. ඒ අය මේ වගේ ලක්ෂණ තියෙන. වර්ණෙන් පැහැපත් දකුණු ඉන්දියානු නේද අයට වඩා උතුරු ඉන්දියානු අය. ඒ පොඩි වෙනස්කම් තිබෙන. ඒ ඔක්කොම වෙලා තියෙන පාරිසරික හේතු නිසා. එතකොට කළු විරූපී ස්කුදු රෝගස්ත මන්ද බුද්ධික ඔන්න හරි වැදගත් දෙයක්. ඒ අය කිව්ව බුද්ධිය අඩුයි කියලා අරගෙන මේ ඔක්කොම මතවාද බ්‍රහ්මන මත. ඒ අය හඳුන්වන්නේ මෙන්න මේ විදියට. පක්ෂඝාත වැනි රෝග වැළඳුණු අය ලෙසයි හැඳින්වෙන්නේ. ඒ කවුද? මේ පහත් කුලවල අය. චණ්ඩාල, නේසාද ආදී කුල. ඒ අතර බ්‍රාහ්මණ ශාස්ත්‍රීය වෛශ්‍ය කුල. ප්‍රධාන කුල තුන. අයිතිවාසිකම් හිමුණු කුල තුන. බ්‍රාහ්මණ, ශාස්ත්‍රීය, වෛශ්‍ය. ඒගොල්ලෝ රූප ශෝභා සම්පන්න. රූපය ලස්සනයි. චවි වර්ණින් යුත්. මේ කුලවල අයට වඩා වර්ණවත්. ප්‍රියංකර. දේහධාරී. දේහධාරී කියලා කියන්නේ ආරෝහ පරිණාහ දේහයන්ගෙන් යුත් අය විදියට හැඳින්වෙනවා. බ්‍රාහ්මණයින්ගේ වර්ග කිරීමට අනුව ශුද්‍රයෝ උපතින්ම හා ස්වභාවයෙන්ම බුද්ධියෙන් හා සදාචාරයන දෙයංශයෙන්ම පහත් හඳුන්වසන ලද. ඒ කියන්නේ දැන් මෙතන කාරණා දෙකක්. දැන් මේ කායික ලක්ෂණ මානසික ලක්ෂණ වලින් මේගොල්ලෝ පහත් විදිහටයි සැලකුවේ. බුද්ධියෙන් හා සදාචාරය. බුද්ධිය කියන්නේ යමක් තේරුම් ගැනීමේ හැකියාව. යමක් විචාරශීලීව දැකීම. යමක් විවරණය කිරීම. අධ්‍යාපනය. අපි දන්නවා අධ්‍යාපන අයිතිය තිබුණේ බ්‍රාහ්මණ, ශාස්ත්‍රීය, වෛශ්‍ය කියන කුල තුනට. ඒකේ අධ්‍යාපනයේ ඒකාධිකාරී බලය තිබුණේ බ්‍රාහ්මණයට. ශුද්‍රයාට සදාචාරාත්මක වශයෙන් නිවැරදි වෙන්න බෑ කියන එකයි ඒගොල්ලෝ හැඳින්වුවේ. සදාචාරාත්මක දෘෂ්ටියක් ශුද්‍රයන්ට නැහැ. හොඳ නරක පිළිබඳව, පින පව පිළිබඳව, යහපත අයහපත පිළිබඳව. ඒ ඩිසිප්ලින් කියන එක මේ අයට නොමැති බව සඳහන් කරනවා. ඒතර ශුද්‍රයෙක්ට බුද්ධිමය වශයෙන් ආධ්‍යාත්මික තලයන් අත්පත් කර ගැනීමේ අයිතිය අහිමි වුණේ ඒ නිසා. ඒතර ශුද්‍රයින්ට අධ්‍යාපන අයිතිය අහිමි වීමෙන් බුද්ධිහීන වෙනවා. අර අයට සාපේක්ෂව ඒත් එක්කම ආගමික අයිතීන් යාගය, උපනයනය වගේ දේවල් ශුද්‍රයින්ට තහනම්. උපනයනය කියන කාරණේ අයිති වෙලා තිබුණේ බ්‍රාහ්මණ, ශාස්ත්‍රීය, වෛශ්‍ය යන කුල තුනට පමණයි. ඒතර සදාචාරයනොත් බුද්ධියනොත් යන දෙයන්ශයෙන්ම පහත් යයි හංවඩු ගහලා තිබුණා. එතකොට ඒක ඊටාම මේ ජනතාව පීඩාවට පත් කරපු ක්‍රමවේදයක් බවට පත් වෙලා තිබුණා. ඒත් එක්කම පැරණි ಭಾರತೀಯ සමාජයේ පැවති කුල ભેදය විවිධ සමාජ අසාධාරණකම් වලින් සැදුම් ලද්දක් වුණා. සමාජ අයුක්තියේ විවිධ විශේෂ ශේෂ්ත්‍ර වලින් පිළිබිඹු වෙනවා ඒක. දැන් ಭಾರತೀಯ සමාජයේ කුල ભેදයේ විවිධ සමාජ අසාධාරණකම් වලින් සැදුම් ලද්දා. ප්‍රධාන කුල 4යිනේ. එතකොට සමාජය ප්‍රධාන වශයෙන්ම මැව්වේ මහා බ්‍රහ්මයා. එතකොට ඒ අනුව බ්‍රාහ්මණයින්ට ඉහළ තැනක් ලැබුණා. අපි ඉගෙන ගත්ත මතකයි බ්‍රාහ්මණ කුලය. මේ බ්‍රාහ්මණ කුලයේ අය අධ්‍යාපන අයිතිය, අධ්‍යාපන මධ්‍යාන, යජනං යාජනං තත දානම් ප්‍රතිග්‍රහණං චෛව බ්‍රාහ්මනා නාම කල්පයා. අධ්‍යාපන මධ්‍යාන, යජනං යාජනං තත යාග කිරීම, යාග කරවීම ආගමික අයිතිය. ආධ්‍යාපනික අයිතිය. දානම් ප්‍රතිග්‍රහණං චෛව
දන් දීම දන් පිළිගැනීම වගේ කාරණා අයිති උනේ බ්‍රාහ්මණයින්ට. ඒතර බ්‍රාහ්මණයින් විසින් අධ්‍යාපනය ලබා දුන්න ශාස්ත්‍රීය හා වෛශ්‍ය. ශාස්ත්‍රීය කුලය කියලා කියන්නේ රජ කුලය. ඒතර රජ කුලයේ අය ඉගෙන ගත්තේ බ්‍රාහ්මණයින් යටතේ. ඒතර බ්‍රාහ්මණයින් තමයි රජවරුන්ට රාජ කුමාරවරුන්ට රජුන් තනන් ඉගැන්වන්නේ. දැන් ಭಾರತೀಯ ඉතිහාසය ගත්තොත් ಭಾರತೀಯ ඉතිහාසයේ බොහෝ රජවරුන්ට බ්‍රාහ්මණ පුරෝහිතවරු තමයි හිටියේ. අපි දන්නවා මෞර්ය අධිරාජ්‍යයේ ප්‍රධාන උපදේශකයා බවට පත් වුණේ චාණක්‍ය. චාණක්‍ය කියන්නේ බ්‍රාහ්මණ වංශිකයෙක්. ඔහු විසින් ගොඩනගනවා ಭಾರತೀಯ දේශපාලන චින්තනයක්. එතකොට එය ප්‍රධාන වශයෙන් කෞටිල්‍යගේ අර්ථ ශාස්ත්‍රය විදිහට අපි හඳුන්වනවා. ಭಾರತයේ පාලනය විය යුතු රාජතන්ත්‍රය පාලනය වෙන්න ඕන රජවරු අනුගමනය කර යුතු රාජ සිරිත්වේ. එය පශ්චාත් කාලීන ග්‍රන්ථ මනුස්මෘතිය වගේ පොතපත් වලින් පවා අනුමත කළා. ඒතර බ්‍රාහ්මණයා සමාජයේ ප්‍රධාන තැනක් ඉසුළුවා. ඔහු ශාස්ත්‍රීය පාලනය කළා. ශාස්ත්‍රීයට අවශ්‍ය කරන උපදේශනය සැපෙව්වා. ශාස්ත්‍රීයත් බ්‍රාහ්මණයා යටතේ සිටින තැනට තමයි ස්ථානගත කරේ. ඒ අපි දන්නවා බ්‍රාහ්මණයෝ ඉපදුනේ මහා බ්‍රහ්මයාගේ මුඛයෙන් කියන විග්‍රහය. ශාස්ත්‍රීයන් ඊට පහළින් දෙබහුවෙන්. මෙන්න මේ විදිහේ විග්‍රහයක් තුල ශාස්ත්‍රීයන්ට වඩා යටින් ස්ථානගත කරා වෛශ්‍ය. වෛශ්‍යයන් කියලා කියන්නේ නිෂ්පාදකී. රටේ ප්‍රධාන වශයෙන් වෙළඳාම සිද්ධ කරේ, ගොවිතැන කරේ, සත්ව පාලනය කරේ, පශූනම් රක්ෂණාන් දාන මිච්ඡාධ්‍යන මේවච. වණික්පතං කුසීතං. වෙළඳාම් ආදී ආර්ථිකමය කාර්යභාරය සිද්ධ කරේ වෛශ්‍ය. ඒතර මේ වෛශ්‍ය කුලය බුදුහාමුදුරුවන්ගේ කාලය වෙනකොට ක්‍රිස්තු පූර්ව 6 වෙනකොට අපි දන්නවා ආර්ථික වශයෙන් ඒ අය රජවරුන්ට වඩා බලයක් අත්පත් කරගත්තා. ආර්ථිකමය වශයෙන්. මොකද ඉන්දියාව හරහා තිබුණ සේදමාවත්. විශේෂයෙන්ම ග්‍රීක රෝම වෙළඳමාවත් තිබුණා. මධ්‍ය ආසියාව ඔස්සේ. මේ මධ්‍ය ආසියාව ඔස්සේ කරත්ත ගැල් මාර්ගයෙන් වෙළඳාම සිද්ධ වුණා. ඒත් එක්කම නාවක යාත්‍රා මගින් වෙළඳාම සිද්ධ වුණා. ඒතර මේ වෙළඳාමෙන් විශාල ආධිපත්‍යයක් ආර්ථික වශයෙන් වෛශ්‍යයන් අත්පත් කරගත්තා. අපිට මේ පේන තැනක් තමයි ප්‍රධාන වශයෙන්ම කොසල් රටේ හිටපු අනේ පිටිසිටුතුමා. එතුමා ජේත කියන කුමාරයාගේ උයන මිලදී ගන්න තරම් ධනයකින් ආඩ්‍ය හිටපු කුමාරයෙක්. හැබැයි ඔහු කුලයේ වශයෙන් ගත්තොත් ශාස්ත්‍රීයන්ට වඩා පහළ මට්ටමක හිටියා. හැබැයි ඔහු ශාස්ත්‍රීයන්ට අභියෝග කිරීමට තරම් ශක්තිමත් ආර්ථික ශක්තියක් තිබුණා. ඒ වෙළඳ ශ්‍රේණි වලට බලයක් තිබුණා. ඒ අනුව ජේත කුමාරයාගේ ඉඩම මිලදී ගැනීමේ සිද්ධිය අපේ පාලි අටුවා පොත්වල තියෙන විග්‍රහය ගත්තොත් ඊටාම ආර්ථික බලයක් නිරූපණය කරන සිද්ධියක්. ජේත කුමාරයාගේ ඒ ඉඩම මිලදී ගන්නේ නිකන් නෙමෙයි. ඒ මුළු උයනම කහවණු වලින් අතුරුලයි මිලදී ගන්න. ඒක බලන්න ඒ තරම් මිලක් නියම කරන්න තරම් ධනස්කන්ධයක් අත්පත් කරගත්තා. ඒ රජවරුන් පවා අභියෝගයට ලක් කරන්න පුළුවන් ධනස්කන්ධයක් වෛශ්‍යයන් තුල තිබුණා. ඒතර වෛශ්‍ය කුලයත් බ්‍රාහ්මණ ආධිපත්‍ය යටතේ හිටියේ. ඒ අයගේ කාර්යභාරය සීමා කළා. ඒ අයගේ ස්වාධීන බව, ස්වතන්ත්‍ර බව, නිවහල් බව යටපත් කළා. ඒ අය තුන්වෙනි තැන ස්ථානගත කරා. ඒ අයට අපි දන්නවනේ ස්වධර්ම අනුව ආපදාපන්න අවස්ථාවකවත් ඉහළ තියෙන කුලයක කාර්ය කරන්න හැකියාව ලැබුණේ නැහැ. ඒ ආපදාපන්න අවස්ථාවල ආපත් ධර්ම ක්‍රියාත්මක වුණේ පහළට නේද? බ්‍රාහ්මණීන් ශාස්ත්‍රීයන්ගේ කාර්යභාරය, ශාස්ත්‍රීයන් වෛශ්‍යන්ගේ කාර්යභාරය, වෛශ්‍ය ශුද්‍රීන්ගේ කාර්යභාරයත් කළ යුතුයි කියලායි තිබුණේ. ඒ අවරෝහණ රටාවක්.
ඒ ආරෝහණ රටාවක් දක්වා සංවර්ධනය විය යුතු කියන නිගමනය හිටියේ නැහැ. එතකොට මෙන්න මේ ආධිපත්‍යයට යටත් වෙලා තමයි මේ සමාජය තිබුණේ. ಭಾರತೀಯ සමාජය. ඒ බුදුහාමුදුරුවෝ මේ අයුක්තිය මේ සමාජයේ ශ්‍රේෂ්ඨ සෑම එකකම පිළිඹු වන බව පෙන්වා දුන්නා. ඒ අනුව රාෂ්ට්‍ර පාලනයේ ශාස්ත්‍රීය වංශිකින්ගේ ජන්ම දායාදයක් වුණා. රට පාලනයේ ශාස්ත්‍රීයන්ගේ ජන්ම දායාදයක්. ඒ ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමවේදයකට නොගැලපුණා. මොකද ප්‍රජාතන්ත්‍රවාදී ලක්ෂණ මේ වෙනකොට ග්‍රීකය තුල ඇතිවෙමින් තිබුණා. හැබැයි ඒවා ඈත අපරදිග තමයි තිබුණේ. හැබැයි පෙරදිග රාජ්‍ය පාලනය ජන්ම දායාදයක් දක්වා ගෙනාවා. හැබැයි බුදුහාමුදුරුවෝ පෙන්වන්නේ අග්ගඤ්ඤ සූත්‍රයේදී රජු නැත්තම් ශාස්ත්‍රීය කුලය ඇතිවන්නේ ශේෂ්ත්‍ර පාලනයට. නිරපයුත්තා නිරපීම, ගැරහියුත්තාට ගැරහීම, මෙන්න මේ වගේ දණ්ඩනය හා සම්බන්ධ කාරණා කීපයක් පදනම් කරගෙන තමයි මේ ශාස්ත්‍රීය කුලේ ඇති වෙන්නේ. ඒත් එක්කම ජනරංජතීති රාජා, රජු කියන කෙනා ඇති වෙන්නේ ජනතාව සතුටු කරන්නා කියන අර්ථයෙන්. ජනතාව ආරක්ෂා කරන, ජනතාවගේ දේපල සුරක්ෂිතතාව, ජීවිත සුරක්ෂිතතාව ආදී මානව අයිතීන් ආරක්ෂා කරන දෙයක් විදියටයි රාජ්‍ය තනතුර හැඳින්වෙන්නේ. හැබැයි එය මේ සමාජ වර්ගීකරණය අනුව ජන්ම දායාදයක් වුණා. ශාස්ත්‍රීයා උපතින්ම රාජ්‍ය පාලනයේ උරුමකරු බවට පත් වුණා. බ්‍රාහ්මණීන් දැක්වුවනේ අපි දුවල පුතාලට මතක ඇති පෙර පාඩමේදී අපි සඳහන් කළා තමන්ගේ ස්වධර්මය වැරදියට අනුගමනය කරත් කමක් නැහැ. අන් අයගේ ස්වධර්මය සම්පූර්ණයෙන්ම හොඳින් ක්‍රියාත්මක කරනවාට වඩා එය යහපත් කියලා දැක්වුවා. ඒ කියන්නේ තමන්ගේ ස්වධර්මය වැරදියට කරත් කමක් නැහැ. දැන් රජුරෝ රට හරි වැරදියට පාලනය කරත් කමක් නැහැ. හැබැයි රජුරෝ වෛශ්‍යගේ කාර්යභාරය කරන එකයි සුදුසු නැත්තේ. වෛශ්‍ය රජුගේ කාර්යභාරය කරන එකයි සුදුසු නැත්තේ. කියන එක ඒගොල්ලෝ ඉගන්නේ. ඒතකොට කාර්ය නිවැරදි වීමට වඩා ඒ අය බැලුවේ ඒ කුල ස්තරායනය ආරක්ෂා කරගෙන යන්න. ඒ ජන්මය මත පදනම් වන දෙයක් විදිහට ඇසලකුයි. පහත් කුලවල අයට රට පාලනය කිරීමටවත් ඒ සඳහා උපදෙස් දීමටවත් සුදුසුකම් තිබුණේ නැහැ. රාජ්‍ය පාලනයට උපදෙස් දුන්නේ කවුද? බ්‍රාහ්මණීන් නේද? බ්‍රාහ්මණ වංශිකයි. පහත් කුලවල අයට කොතරම් දායාද හිමි කරගත්තත් රාජ්‍ය පාලනයට උරුමකම් කීමට ඒ සඳහා කටයුතු කරන්න ඒ අයට හැකියාව ලැබුණේ නැහැ. ඒත් එක්කම බ්‍රාහ්මණ ආධිපත්‍ය ප්‍රබලව ව්‍යාප්තව පැවති ප්‍රදේශවල වාසය කළ ශුද්‍රයා අනුන්ගේ බැල මෙහෙවරේ යෙදෙන සේවකයෙකු පමණක් නොව සිතූ පරිදි නිරපා හැරීමට හෝ මරා දැමීමට හැකි පුද්ගලයෙකුසේ සලකන ලදී. මෙයින් ප්‍රකට වන්නේ ශුද්‍රයින්ට දේපල අයිතියක් හෝ ජීවිතය පිළිබඳ අයිතියක් හෝ නැති බවයි. ආර්ථික ශක්තියක් ඔහුට ගොඩනගාගත නොහැකිය. මේ බ්‍රාහ්මණ ආධිපත්‍යයේ තුල වැඩියෙන්ම පීඩාවට පත් වුණේ කවුද දුවේ පුතේ? ශූද්‍රයා. බ්‍රාහ්මණ සමාජය. එයාගේ ප්‍රධාන කාර්ය උනේ ඒකමේවතු සුද්‍රශ්‍ය ප්‍රභුකර්ම සමාදිශා. ප්‍රභූවරුන්ට මෙහෙ කිරීම. ප්‍රභූ කියලා හැඳින්වුවේ ශූද්‍රයාට උඩින් තියෙන කුල. බ්‍රාහ්මණ, ශාස්ත්‍රීය, වෛශ්‍ය. බැල මෙහෙවරේ යෙදෙන. එයා සේවකයෙක් විතරයි. ඒත් එක්ක මේ සේවකයාට අවශ්‍ය කරන අයිතීන් තිබුණේ නැහැ. දැන් බුදුහාමුදුරු සිංහාලෝවාද සූත්‍රයේදී සෙව්‍ය සේවක යුතුයකම් ගැන සඳහන් කරනෝනේ. සෙව්‍ය සේවක. සෙව්‍ය කියන්නේ අධිපතියක්. ඔහු විසින් සේවකයාට සැලකිය යුතු කාරණා 5ක් තිබෙනවා. ඒ අයිතිවාසිකම්.
ඒත් එක්කම ඒ ආකාරයට හොඳින් සලකනකොට තමයි සේවකයා සේවයාට හොඳ සේවයක් ලබා දෙන්නේ. හැබැයි ඒ පිළිබඳව නෙමෙයි ඔහු සලකා බැලුවේ. ඒ අය දැක්කුවේ සිතූ පරිදි නිරපා හැරීමට. ඔන්න බලන්න. හිතෙන පරිදි නිරපා හරින්න පුළුවන්. නැත්තම් මරා දමන්න පුළුවන්. ශුද්‍රයෙක් මැරීම එතරම් පාපයක් විදිහට සැලකුවේ නෑ. හැබැයි ශුද්‍රයෙක් ඉහළ කුලයේ කෙනෙකුට අත්පා එසවීම පවා මහා දඬුවම් ලැබිය හැකි වැරදි වුණා. අපි ඒ දැක්කනේ හොඳටම. නේද? පැරණි ග්‍රන්ථවල තිබුණේ ශුද්‍රයෙක් බ්‍රාහ්මණයෙක්ට අත්පා එසවීමෙන් අත්පා කපා දැමිය යුතුයි. බැන වැදුනොත් දිව ඇද කපා දැමිය යුතුයි. මෙන්න මේ විදිහට ඊටාම දරුණු දඬුවම් ශුද්‍රයාට හිමි වුණා. ඒ ශුද්‍රයෙක් මැරීම ඊතරම් පාපයක් නොවන බවයි දැක්කුවේ. හැබැයි බුදුදහම දැක්වුවේ ඊට වඩා වෙනස් සන්දර්භයක් නේද? අත්තානං උපමං කତ୍වා. තමා උපමා කොටගෙන හිංසාවෙන් වළකින බුදුහාමුදුරන්ගේ දේශනාව. බෞද්ධ චින්තනය වුණේ. හැබැයි බ්‍රාහ්මණීන් මේ පුද්ගලින්ගේ ජන්මය අනුව හුන් හිමිවන කුලය අනුව ඒ පුද්ගලයාට සමානාත්මතාව හිමිුනේ නැහැ. බුදුදහම දැක්වේ සබ්බේ සත්තා භවන්තු සුඛිතත්වා. සියලු දෙනාට සමාන ලෙස සැලකී. හැබැයි ශුද්‍රයාට සමාජයේ පහළම මට්ටමේ අයිතිවාසිකම් හා ඒ අයගේ ජීවිත පිළිබඳ අයිතිය අනිත් අයට උල්ලංඝනය කිරීමේ නිදහස හිමි වුණා. මෙයින් ප්‍රකට වන්නේ ශුද්‍රයින්ට දේපල අයිතියක් හෝ ජීවිතය පිළිබඳ අයිතියක් හෝ නැති බවයි. බලන්න. ශුද්‍රයින්ට දේපල අත්පත් කරගන්න බෑ. ජීවිතය පිළිබඳ අයිතියකුත් නැතිව ගියා. දැන් යුරෝපෙත් ගත්තාම යුරෝපයේ තිබුණ වංශාධිපතිවරු කියලා. ඒත් එක්කම ප්‍රවේණි දාසයින් කියලා තිබුණා. යුරෝපේ මධ්‍යතන යුගයේදී. ඒ මධ්‍යතන යුගයේ යුරෝපයේ තිබුණ හා සමාන වංශාධිපතිවරු හා ප්‍රවේණිදාසීන් වගේ සංකල්පයක් තමයි ಭಾರತයේ මේ ශුද්‍රයා සහ ඉහළ කුලයන් අතර තිබුණේ. අපි දන්නවා ප්‍රවේණිදාසයින්ට දේපල අයිතියක් තිබුණේ නැහැ යුරෝපේ. ඒ වගේ ಭಾರತයේ ශුද්‍රයින්ට දේපල අයිතියක් තිබුණේ නැහැ. ස්ථීර දේපලක් තිබුණේ නැහැ. යම් වාණිජ වටිනාකමක් උපයා ගන්න පුළුවන් වුණේ නැහැ. ජීවිතය පිළිබඳ අයිතිවත් තිබුණේ නැහැ. ඒ ජීවිතයත් බ්‍රාහ්මණීන් විසින් ඒ අයගේ ආධිපත්‍යයට යටත් කරලා තිබුණේ. ආර්ථික ශක්තියක් ගොඩනගාගත නොහැකි පුද්ගලයෙක් විදිහටයි ශුද්‍රයා සැලකුවේ. ඒතර ආර්ථික වශයෙන් උත්තාන වීරයෙන් කටයුතු කරලා යමක් උපයාගෙන දියුණු වෙලා තමන්ට ස්වාධීනව නැගී සිටීමේ අයිතිය මෙමගින් සහ මුලින්ම උල්ලංඝනය කළා. මෙන්න මේ වගේ සමාජ පරිස්ථිතියක් තමයි ಭಾರತය තුළ ගොඩනැගිලා තිබුණේ. උපතින්ම තවත් කෙනෙකුගේ දාසයෙකුසේ හංවඩු ගැසී සමාජයට බිහිවන පුද්ගලයෙකුට ස්වකීය ජීවිතය අභිසංවර්ධනයට පත් කර ගැනීමට සමාජයේ අවස්ථාවක් නොමැත. බුද්ධිය වර්ධනය කර ගැනීම සඳහා පුද්ගලාභිවෘද්ධිය සලසා ගැනීම සඳහා අධ්‍යාපනය ලබා ගැනීම අත්‍යවශ්‍ය වේ. ශුද්‍රයනට අධ්‍යාපනය සපුරා තහනම්. එබැවින් ශුද්‍ර ජනයාට සමාජයේ සමාන අවස්ථාවක් කිසිවක් උරුම නොවිය. බලන්න. උපතින්ම කෙනෙකුගේ දාසය. අන්න එයාට තිබුණු ලේබල් එක. දාස භාවය. එයාට ස්වකීය ජීවිතය අභිසංවර්ධනයට යහපත් ලෙස දියුණු කරගන්න කිසිම අවස්ථාවක් ලැබුණේ නැහැ. ඇයි? අධ්‍යාපන අයිතිය නැහැ, ආගමික අයිතිය නැහැ, සදාචාරය නැහැ. බුද්ධි වර්ධනය කර ගැනීම සඳහා අධ්‍යාපනය නැහැ. පුද්ගලාභිවෘද්ධිය සලසා ගැනීම සඳහා අධ්‍යාපනය නැහැ. හැබැයි පුද්ගලයෙක්ගේ දියුණුවට අධ්‍යාපනය අත්‍යවශ්‍ය වුණා. අධ්‍යාපන අයිතිය අහිමි කළා. මොකද ಭಾರතයේ මේ වෙනකොට තිබුණේ වේද අධ්‍යයනය නේද? අධ්‍යාපනයේ ප්‍රධානම
කේන්ද්‍රස්ථානයේ වේද අධ්‍යයනය. වේද ඉගෙන ගැනීම. වේද ඉගෙන ගැනීම ඉහළ කුල 3ට පමණක් නිර්දිෂ්ට වුණා. ඒ ඉගැන්වීම බ්‍රාහ්මණයින්ට පමණක් නිර්දිෂ්ට වුණා. ශුද්‍රයින්ට අධ්‍යාපනය සම්පූර්ණයෙන්ම තහනම් කළා. එබැවින් ශුද්‍ර ජනයාට සමාජයේ සමාන අවස්ථා කිසිවක් උරුම වුණේ නැහැ. සමාජයේ අවස්ථා කිසිවක් උරුම වුණේ නැහැ. එහෙනම් ඔවුන්ට තිබුණ එකම කාර්ය ඒකමේවතු සුද්දස්ස ප්‍රභුක්කර්ම සමාදිශා. ප්‍රභූවරුන්ට සේවය කම්මිය කිරීම පමණයි. හතරවෙනි කාරණය. ශුද්‍රයනට ආගම ධර්මය චාරිත්‍ර වාරිත්‍ර කියාදීම බමුණන්ට නීතියෙන්ම තහනම්ය. ආගමික උපදෙස් කිසිවක් ඔහුට ලබාගත නොහැකිය. ආගමට ඇතුළත් කර ගැනීම සඳහා පැවැත්වුණු උපනයන මංගල්‍ය ශුද්‍රයනට තහනම්ය. බ්‍රාහ්මණයින්ගේ නීතිය අනුව ශුද්‍රයන්ට ආගමෙන් කිසිදු සැනසෙල්ලක්ද ලද නොහැකි. බලන්න. ශුද්‍රයන්ට ආගම ධර්මය චාරිත්‍ර වාරිත්‍ර කියන්නේ හොඳ නරක සිරිත් විරිත් කියලා දෙන්න බමුණන්ට නීතියෙන්ම තහනම් කරනවා. ඔන්න ඒවා ප්‍රධාන වශයෙන් මනුස්මෘතිය ආදී ග්‍රන්ථවලින්ම තහනම් වුණා. ආගමික උපදෙස් කිසිවක් ඔහුට ලබාගත නොහැකි වුණා. තමන්ගේ ජීවිතයේ මරණින් මතු ජීවිතය පිළිබඳව මරණින් මතු බ්‍රාහ්මණ සමාජයේ ඉගැන්වුවේ බ්‍රහ්ම සාව්‍යතාව, මහා බ්‍රහ්මයා හා එක්වීම, ස්වර්ගය. ඒතර ඒ ස්වර්ගයට යන මාර්ගය මේ ස්වර්ගයට යන මාර්ගයට අවතීර්ණ වීමට බ්‍රාහ්මණයාට අයිතියක් තිබුණේ නැහැ. ඒ ශුද්‍රයින්ට අයිතියක් තිබුණේ නැහැ. ඒ බ්‍රාහ්මණයින් විසින් අවහිර කොට තිබුණේ. ඒතර බ්‍රාහ්මණයින්ගේ නීතිය අනුව ශුද්‍රයින්ට ආගමින් කිසිදු සැනසෙල්ලක් ලද නොහැකි වුණා. ආන්නේ නිසා තමයි ශුද්‍ර ජනයා මේ බ්‍රාහ්මණ සම්ප්‍රදාය අත්හැරලා. මොකද බුද්ධ කාලයේ වෙනකොට දුවේ පුතේ ක්‍රිස්තු පූර්ව 6 වන සීවස්ස වෙනකොට අපි පෙර සඳහන් කරා මතකයිනේ. ප්‍රධාන ග්‍රන්ථ කාණ්ඩ 4ක් තිබුණා. සංහිතා, බ්‍රාහ්මණ, ආරණ්‍යක, උපනිෂද්. එතකොට මෙන්න මේ ග්‍රන්ථ කාණ්ඩ 4 මේ ග්‍රන්ථ කාණ්ඩ 4 සංහිතා කියලා කියන්නේ වේද ග්‍රන්ථ. ඍග් යජුර් සාම අථර්ව ආදී වේද. බ්‍රාහ්මණ ග්‍රන්ථ වෙනම තිබුණා. මෙන්න මේ බ්‍රාහ්මණ ග්‍රන්ථ යුගයේ තමයි බමුණන්ගේ ආධිපත්‍ය දැඩිව සමාජයට එල්ල වුණේ. බමුණෝ දැඩිව ස්ත්‍රිය පිළිබඳ විග්‍රහය, ස්ත්‍රිය චපලය, නීචය, පහත්ය, අධමය කියලා විග්‍රහයන් තිබුණේ ඒකේ. ආරණ්‍යක උපනිෂද් යුගය වෙනකොට මේ උපනිෂද් මුනිවරු බිහි වෙන්න පටන් ගත්තා. දාර්ශනිකව යමක් සාකච්ඡා කරන්න. මෙන්න මේ උපනිෂද් යුගයේ වෙනකොට දුවේ පුතේ ಭಾರತೀಯ සමාජයේ ප්‍රධාන වශයෙන් ආගමික වශයෙන් ප්‍රධාන අංශ දෙකක් යටතේ ගොඩනැගෙනවා. එකක් තමයි බ්‍රාහ්මණ සම්ප්‍රදාය. අනිත් එක ශ්‍රමණ සම්ප්‍රදාය. ඒතර ප්‍රධාන සම්ප්‍රදායන් දෙකයි. බ්‍රාහ්මණ සම්ප්‍රදාය, ශ්‍රමණ සම්ප්‍රදාය. බ්‍රාහ්මණ සම්ප්‍රදාය ප්‍රධාන ධාරාව. එහි තිබුණු කාරණා 3ක් විවේචනය කර. එකක් යාගය, අර්ථමය සංස්කාරයක් යන අදහස, දේව නිර්මාණවාදය, ඒත් එක්කම පුබ්බේ කත හේතුවා, ඒ කියන්නේ පෙර සියල්ල දෙවියන් විසින් නිර්මිත බව, ඊශ්වර නිර්මාණවාදී.
මෙන්න මේ කාරණා ප්‍රතික්ෂේප කරමින් ගොඩ නැගෙනවා ශ්‍රමණ සම්ප්‍රදාය. ශ්‍රමණ සම්ප්‍රදාය ප්‍රධාන වශයෙන්ම මේ චතුර්වර්ණය ප්‍රතික්ෂේප කරා. චතුර්වර්ණය ආශ්‍රම ධර්ම. එතකොට මේ චතුර්වර්ණ වල උපත මත පදනම් වෙලා මිනිසා වර්ග කිරීමෙන් වෙන් වුණ නිසා මේ ශ්‍රමණ සම්ප්‍රදාය තුල විශාල වශයෙන් ආගමික නිදහස් හොයාගෙන ශුද්‍රයින් වගේ පහත් කුලවල අය පහත්යයි සම්මත කරගන්නා ලද කුලවල අය එකතු වුණා. ඒ අනුව බුද්ධ ශාසනය තුල සුනීතල සෝපාකල රජුමාලල ආදී අය පැවිදි වුණා. ඒ අය උතුම් වූ නිර්වාණයට පැමිණියා. එතකොට ඒ අයට ආගමික නිදහසක් ලැබුණේ ශ්‍රමණ සම්ප්‍රදාය තුල, බ්‍රාහ්මණ සම්ප්‍රදාය තුල නෙමෙයි. ඒකනේ සූත්‍රවල ගොඩක් තැන්වල තියෙන්නේ. බ්‍රාහ්මණයින් පැවිදි වුණාම අනිත් බ්‍රාහ්මණයින් කියනවා ඒ අයට ඔබලා මේ පහත් කුලවල අය පැවිදි වෙන ශ්‍රමණ සම්ප්‍රදාය ශාක්‍ය පුත්‍රී ශ්‍රමණ සම්ප්‍රදාය පැවිදි වෙලායි ඔබලා ඉන්නේ. ඔබ ඉහළ කුලවල අය ඔබ නැවත එන්න කියලා ඉල්ලීම් කරලා තියෙන සූත්‍රවල අපිට හම්බෙනවා. ඒතර පේනවා ශ්‍රමණ සම්ප්‍රදායත් එක්ක අත්වැල් බැඳගෙන යනවා චතුර්වර්ණීයම එකතු වෙනවා. හැබැයි ප්‍රධාන වශයෙන් මේ බ්‍රාහ්මණ ආධිපත්‍යයට එරෙහිව නැගී හිටපු ශාස්ත්‍රීයයන්, වෛශ්‍යයන්, ශුද්‍රයන් වගේ බ්‍රාහ්මණ කුලයේ පහළ අය මේ ශ්‍රමණ සම්ප්‍රදායත් එක්ක එකතු වෙයි. අපි දන්නවා නිඝණ්ඨනාථ පුත්තතුමා ජෛන මහාවීර කියලා හඳුන්වන ජෛන ශාසනය ශ්‍රමණ සම්ප්‍රදායටයි පරිබ්‍රාජකීන්ට ආදී අයට ගොඩක් අනුග්‍රහය දැක්වේ බිම්බිසාර මහරජුරු, කොසල් මහරජුරු වගේ රජදරු ප්‍රධාන රාජ්‍යයන් වල රජවරු. ඒතර පේනවා මේ ශ්‍රමණ සම්ප්‍රදාය ආධිපත්‍යයට එරෙහිව නැගීමක්, බ්‍රාහ්මණ සම්ප්‍රදාය ආධිපත්‍යයට එරෙහිව නැගීමක් ශ්‍රමණ සම්ප්‍රදාය තුල දකින්න ලැබුණා. ඒත් එක්කම මේ ශුද්‍රයින්ට ආගමික අයිතිය ඇහිරීමත් එක්ක ඒ ශ්‍රමණ සම්ප්‍රදායත් එක්ක ඒක රාශී වුණා. ආගමට ඇතුළත් කර ගැනීම සඳහා පැවැත්වුණා උපනයනය කියලා එකක්. උපනයනය. ඒක ආගමික වශයෙන් ඉතාම වැදගත් වුණු දෙයක්. මේ උපනයනයෙන් තමයි දිජභාවය ලැබෙන්නේ. හරියට බෞතිස්ම කරන වගේ කාර්යය. එය ශුද්‍රයින්ට තහනම් වුණා. ඒතර ආගමික අයිතිය නැහැ. ශුද්‍රයා ආගමින් කිසිම සැනසෙල්ලක් ලැබිය නොහැකි කෙනෙක් විදියටයි වර්ග කරලා නම් කරලා තිබුණේ. ඒතර දුවේ පුතේ මෙන්න මේ විදිහට සමාජයේ වර්ගීකරණය කළා තිබුණු විග්‍රහය බුදුදහම බුදුරජාණන් වහන්සේ මෙය පෙන්වා දෙනවා මේ වර්ගීකරණය අතාර්කිකයි. සහේතුක නැහැ. හේතුඵල සම්බන්ධයකින් වියුක්තයි කියලා පෙන්වා දෙනවා. ඒ අනුව සමාජයේ කුල වශයෙන්, වර්ග වශයෙන්, වර්ණ වශයෙන් නේද? වර්ගීකරණය කරන්න බෑ. මිනිසා එක හා සමාන බව බුදුහාමුදුරුවෝ පෙන්න. ඒ අනුව බුදුරජාණන් වහන්සේ ජීව විද්‍යානුකූල සාධක පෙන්වා දෙනවා. ජීව විද්‍යාත්මක සාධක පෙන්වා දෙනවා. ජීව විද්‍යාත්මක සාධක ජීව විද්‍යාත්මක සාධක කියලා කියන්නේ මිනිස්සු ගත්තොත් භෞතික දේහය ගත්තොත් එක හා සමානයි. දැන් භූගෝලීය වශයෙන් වර්ණ භේදයක් තියෙන්න පුළුවන්. අපි පෙර සඳහන් කරා මතකයිනේ අපි දුවල පුතාලට අප්‍රිකානු ප්‍රදේශවල මිනිස්සු, ආසියාවේ මිනිස්සු, යුරෝපයේ මිනිස්සු ඡවි වර්ණයෙන් උසින් ආදී වලින් පොඩි වෙනස්කම් තිබෙනවා. ඒ මොකද පාරිසරික හේතු. නේද? දැන් වාසෙට්ට සූත්‍රයේදී පෙන්වා දෙනවා බුදුහාමුදුරුවෝ මත තමයි වාසෙට්ට සූත්‍රය. මේ වාසෙට්ට සූත්‍රයේ බුදුහාමුදුරුවෝ පෙන්වා දෙනවා මේ ජීව විද්‍යාත්මක සාධක කියන කාරණා. අපි දන්නවා දුවේ පුතේ සත්තු ඉන්නවා. ඒ සත්තු විද්‍යාවේ වර්ග කරලා තියෙනවා. නේද? අපි දන්නවා කශේරුකාව සහිත සත්තු, කශේරුකාව රහිත සත්තු නේද? පුෂ්ඨවංශීන්, අපුෂ්ඨවංශීන් විදිහට වර්ග කරනවා. සත්ව වර්ගීකරණය. ඒත් එක්කම මොලොස්කා, ඇනලිඩා, ආත්‍රපෝඩා ඔන්න වගේ සත්ව වංශ වර්ග කරනවා. ඒතර මෙන්න මේ සත්ව වංශ වර්ග කරනකොට මේ සත්තුන්ගේ පැහැදිලි වෙනස්කම් තියෙනවා. දැන් බලන්න
කුරුල්ල ගත්තොත් පක්ෂි ජාතීන් අතර වෙනස තියෙනවනේ. දැන් කපුට ගත්තොත් වර්ණයෙන් නේද? කුකුලෙක්ට වඩා වෙනස්. ප්‍රමාණයෙන් වෙනස්. මොනර ඊට වඩා වෙනස්. කහ කුරුල්ල, දෙමලිච්චා වගේ කුරුල්ල බලන්නේ විවිධ වර්ග. ලංකාවේ කුරුල්ල විතර නෙවෙයි විදේශීය කුරුළු වර්ග. ගිරව් ගන්න. ගිරව් ගත්තොත් ගිරව් වර්ග බලන්න. පැහැයෙන්, හැඩයෙන් ප්‍රමාණය හරි වෙනස්. වෙනස්කම් තිබෙනවා. මාළු අරගන්න. මාළු වලත් කොච්චර වර්ග තියෙනවද? ප්‍රමාණය, පැහැය, හැඩය. ඒත් එක්කම පූස බල්ලු වගේ සත්තු බලන්න වෙනස්කම් තිබෙනවා. ශීරපායින් අතර කොච්චර වෙනස්කම් තිබෙනවා. ඒ ආවේනික ලක්ෂණ තියෙනවා. දෙහවල දෙහි ලක්ෂණ වල. ශාක ගන්න. ශාක වල කොච්චර වෙනස්කම් තිබෙනවා. මුදුන් මුල් සහිත ශාක, මුදුන් මුල් රහිත ශාක, ඒක බීජපත්‍රීය, දිව් බීජපත්‍රීය. මෙන්න මෙහෙම වර්ගීකරණ තිබෙනවනේ. නේද? හැබැයි මිනිසා කියන සත්වයාගේ හිම වර්ගීකරණයක් තිබෙනවා? නැහැ. දේහ සැකැස්ම ගත්තොත් එකයි. අත්පා තිබෙන්න ඕන ප්‍රමාණයක් තිබෙනවා. හැමෝටම මේ ප්‍රමාණයෙන්. ඇස් පිහිටන්න ඕන විදිහක් තියෙනවා. නාස පිහිටන්න ඕන විදිහක් තියෙනවා. කම් පිහිටන්න ඕන විදිහක් තියෙනවා. නේද? ඒ ශරීර අභ්‍යන්තරය නේද? බුදුහාම දෙතිස් කුණුප විදිහට අපි හඳුන්වන්නේ. කේසා, ලෝමා, නකා, දන්තා, තචෝ, මන්සන්, නහාරු, අට්ටි, අට්ටි මිජ්ජා, වකයන්, හදයන්, යකනං, කිලෝමකම්, පිහකම්, පප්පාසං, අන්තං, අන්තගුණ, උදරියන්, කරීසම්, පිත්තං, සෙම්හම්, පුබ්බෝ ආදී විදිහට ශරීරයේ කොටස් නේද? අපි පාළි උගන්වනවා. එතකොට මේ ශරීරයේ කොටස් එක හා සමානයි. වෙනස් වෙන්නේ නැහැ. නේද? හැමෝගෙම අතුරු බහ ඒ කියන්නේ බඩවැල් එක විදිහ. ඒක මිනිස්සුන්ගේ ශරීරාභ්‍යන්තර ශාරීරික ස්වરૂපයත් සමානයි. ඒ ජීව විද්‍යාත්මක සමානයි. තියෙන එක ભેදයක්. ලිංගා ජාතිමය. ලිංග ભેද තියෙන ස්ත්‍රී පුරුෂ වශයෙන්. එපමණයි. මිනිස්සු සමානයි. ගස්වල විවිධ ಜಾති තියෙනවා වෙන්න පුළුවන්. සත්තුන් විවිධ ಜಾති තියෙනවා. මිනිස්සුන්ගේ හැම ಜಾති තියෙන විදියක් නෑ. ඔක්කොම සමාන ජීව විද්‍යාත්මක සාධක. සමාන. අපි සරලව ගත්තොත් මිනිසුන්ගේ දේහයේ ගලන රුධිරය ඔක්සිජන් වාතය අරගෙන යන නේද? ඒ ශක්තිය සපයන රුධිරයත් එකම වර්ණයෙන් යුක්තයි. වර්ණ ભેදයක් ඒ තුල නැහැ. ඡවි වර්ණයේ ભેදය ඇතිවන්නේ පාරිසරික සාධක මත. ඒක බුදුහාමුදුරු ජීව විද්‍යාත්මක තර්කණයක් දක්වනවා. ඊළඟට සමාජ විද්‍යාත්මක. සමාජ විද්‍යාත්මක සාධකය බලන්න. සමාජ විද්‍යාත්මක සාධකය අනුව බැලුවොත් එimhe මිනිසාට නේද? හැමෝටම එක හා සමාන අයිතියක් තිබෙනවා. ආගමික අයිතිය සමානයි. බුදුදහම තුල සෑම කෙනෙක්ටම එකම විමුක්තිය ලැබෙන්නේ. ඒක නිර්වාණය. ඒ ලබන නිර්වාණය ශුද්‍රයාටත් බ්‍රාහ්මණයාටත් ශාස්ත්‍රීයාටත් වෛශ්‍යයාටත් එක හා සමානයි. ඒ නිවනේ තල නැහැ. සමාජයේ ඒ ආධ්‍යාත්මික දියුණුව බුදුදහම වර්ග කරන්නේ සෝවාන්, සකෘදාගාමි, අනාගාමි, අරිහත් කියන විදිහට විතරයි. ඒ ආධ්‍යාත්මික තල අනුව විතරයි වර්ග වෙන්නේ. මිනිස්සු බුදුදහම වර්ග කරනවා ගිහි පැවිදි විදිහට. ගිහි පැවිදි. හැබැයි ඒ සමානයි. කොහොමද? ගිහි නම් උපාසක උපාසිකා. පැවිදි නම් භික්ෂු භික්ෂුණී. භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා. සිව්වණක් පිරිසක්. ඒතර මේ සිව්වණක් පිරිසම යන නිර්වාණයක හරියට මේක උපමාවකින් ගත්තොත් යමුනා, අචිරවතී, ගංගා, සරබු වගේ මහා ගංගා ඉන්දියා භූමියෙන් ගලාගෙන එනවා. ඒ ගංගා ඔක්කොම ගලාගෙන ඇවිල්ලා සාගරයට එකතු වුණාම එකම රසයයි. ඒ ලවණ රසය ලුණු රහ නේද? ඒතර මේ ගංගාවල වතුර වෙන් කරන්න පුළුවන්ද මේ සරබු ගංගේ වතුර? මේ අචිරවතී ගංගේ වතුර?
මේ යමුනා ගඟේ වතුර එහෙම බෑ. අන්න බුද්ධ ශාසනයට ඔක්කොම ආවහම එකයි. ඒ හැමෝම ලබන නිවන එකයි. විමුක්තිය එකයි. ඒ නිර්වාණය නැමැති රසය එකයි. ඒ ශුද්‍රයෙක්ට වෙන විදියකුත් බ්‍රහ්මණයට තව විදියකුත් වෙන්නේ නැහැ. 80 මහා ශ්‍රාවකීන් අතර හැමෝම සමානයි. නිවනටපත් වූ රහතන් වහන්සේලාගේ අවබෝධය සමානයි. ඒතර බුද්ධත්වයේ කියන එක අත්පත් කරගන්න බ්‍රහ්මණෙක් විය යුතු නැහැ. තමාගේ තියෙන ආධ්‍යාත්මික පාරිශුද්ධ භාවයෙන් තමා දසපාරමිතා, උපපාරමිතා, පරමත්ත පාරමිතා පුරනෝන ඕන කෙනෙකුට බුදු වෙන්න පුළුවන්. මේ සමාජමය වශයෙන් ඉදිරියට එන්න පුළුවන්. ඒතර බුදුදහම දක්වන්නේ සමාජයේ වර්ග වෙන්නේ පුද්ගලයාගේ ක්‍රියාව මත නේද? ක්‍රියාව මත. ඔහු හැසිරෙන විදිය. නජජ්ජා වසලෝ හෝති නජජ්ජා හෝති බ්‍රහ්මනෝ කම්මනා වසලෝ හෝති කම්මනා හෝති බ්‍රහ්මනෝ. පුද්ගලයාගේ ක්‍රියාව මතයි උසස්ව පහත් වෙන බව බුදුහාමුදුරුවෝ දක්වනවා. එයා උසස් කුලයකද පහත් කුලයකද කියන එක නිර්දිෂ්ට වෙන්නේ එයා කරන හොඳ සහ නරක මත. බ්‍රහ්මණෙක් දස කුසලයෙන් යුක්ත. තමන් අයහපත් ලෙස ජීවත් වෙනවා නම් ඔහු බ්‍රහ්මණෙක් වෙන්නේ නැහැ. පහත් කුලයක ඉපදුණු ශුද්‍රයෙක් යහපත් ලෙස ජීවත් වෙනවා නම් ඔහුගේ ආධ්‍යාත්මය පිරිසුදු නම් ඔහු ඉහළ කෙනෙක් බවට පත් වෙනවා. ඒතර පුද්ගලයාගේ උස්සෝ පහත් බව බුදුදහම දක්වන්නේ පුද්ගලයාගේ ජන්මීය සාධකයක් විදිහට නෙමෙයි. ඒ උපතින් තීරණය කරන්න බෑ. බුදුහාමුදුරු උගන්වන්නේ කෙනෙක් උත්සාහයෙන් උනන්දුවේ ශුද්‍රයෙක් ධනෙ උපයාගත්තොත් ඔහුට ඒ ධනෙන් පුළුවන් බ්‍රහ්මණයෙක් වුණත් තමන්ගේ මෙහි පවත්වා ගන්න. එතකොට පුද්ගලයාගේ ශක්තියටයි බුදුදහම මුල් තැන දෙන්නේ. ආරම්භ ධාතු, නික්කම ධාතු, පරක්කම ධාතු. නේද? පුද්ගලයෙක්ගේ උත්තාන වීරයෙන් කටයුතු කරලා එයාට ජීවිතේ දියුණු වෙන්න පුළුවන්. ඒ දියුණු වෙන පුද්ගලයාට ඕනම කෙනෙක් ඉහළ කුලවල අය වුණත් තමන්ගේ යටතේ තියාගන්න පුළුවන්කම ලැබෙනවා. අන්න එහෙම ඉගැන්වීමක් තමයි බුදුහාමුදුර අපිට කියලා දෙන්නේ. බලන්න බුදුහාමුදුර ඉගැන්වීම කොතරම් ප්‍රායෝගික මානවවාදී දෘෂ්ටියක් මතද ගොඩනගන්නේ කියලා. ඒතර පුද්ගලයාට උසස් හෝ පහත් වෙන්නේ උපතින් නෙමේ එයා කරන ක්‍රියාව මත. මෙන්න මේ වගේ ඉගැන්වීම් සමුදායක් තමයි බුදුහාමුදුර ಭಾರತೀಯ සමාජයෙන් දක්වන්නේ. බුදුහාමුදුර දක්වන්නේ කරන ක්‍රියාව මතයි පුද්ගලයෙක් උසස් හෝ පහත් වෙන්නේ. එහෙමනම් ශුද්‍රයා කියන කෙනා යහපත් ක්‍රියාවක නිරත වෙනවා. ඔහු ඉහළ කුලයේ කෙනෙක් බවට පත්. දැන් බුද්ධ ශාසනයට ඇතුළත් වෙන සෑම කුලයකම ඇතුළත් වුණාම ඔක්කොම හැදුනේ එක පොදු නමකින්. ඒ තමයි සමන ශාක්‍ය පුත්‍ර. ඔක්කොම ශාක්‍ය පුත්‍ර බවට පත් වෙනවා. පැවිදි වෙන ඔක්කොම හඳුන්වන්නේ ශාක්‍ය පුත්තෝ. ඒ කියන්නේ ශාක්‍ය පුත්‍ර. ශාක්‍ය පුත්‍ර කියන්නේ බුදුහාමුදුරන්ගේ පුත්‍රය. බුද්ධ පුත්‍ර බවට පත් වෙනවා. ඒතර ඔක්කොම එක හා සමානයි. ඒ ශුද්‍රයෙක් පැවිදි වුණත් ඒ පැවිදි වීම සමග මහරජුරෝ පවා වඳිනවා. බ්‍රහ්මණීන් පවා වඳිනවා. වෛශ්‍යීන් පවා වඳිනවා. එහෙනම් පුද්ගලයාගේ ආධ්‍යාත්මික දියුණුවටයි බුදුදහම මුල් තැන දුන්නේ. කෙනෙක්ගේ උපතට නෙමෙයි. සුනීතල සෝපාකල රජුමාරලා වගේ අය. ඒ කුලවලින් ඇවිල්ලා පැවිදි වෙලා බුද්ධ ශාසනය අවබෝධය ලැබුවා. ඒතර ඒ අය රාජ පූජිත මට්ටමට ඔසවා තිබුණා. ඒ ලැබුණේ ආධ්‍යාත්මික මත. ඒතර පුද්ගලගේ ආධ්‍යාත්මී දියුණුව වෙනා ඔහුට ඒ සමාජයේ පිළිගැනීම හිමි වෙනවා. ඒ උපතින් හම්බෙන දෙයක් නෙමෙයි. මෙන්න මේ වගේ ඉගැන්වීමක් තමයි ಭಾರತೀಯ සමාජය සම්බන්ධව ප්‍රධාන වශයෙන්ම අපි අධ්‍යයනය කරන්න වෙන්නේ. එහෙමනම් දෝයි පුතේ බලමු මේ පාඩමට අදාළව අපිට ලැබෙන අභ්‍යාස ප්‍රශ්න. අපේ දුවල පුතාලා මේ අභ්‍යාස ප්‍රශ්න සටහන් කරගෙන පිළිතුරු සැපීම අනිවාර්යයි. මොකද අපි මේ සාකච්ඡා කරමින් අපේ දහම් පාසලේ අපි ඉගෙන ගන්නකොට මේ දැනුම ඔබ විභාගයේදී පිළිතුරු පත්‍රවලට ගොනු කරන්න නම් මේ පුහුණුව ලබා ගන්න ඕන. ඒ සඳහා මේ අභ්‍යාස කිරීම ඉතාම වැදගත්. අපි බලමු අපිට හිමි වෙන අභ්‍යාස ප්‍රශ්න. මේ ප්‍රශ්නේ දුවේ පුතේ කොටස් 4ක් ලැබිලා තිබෙනවා. පළවෙනි එක බ්‍රාහ්මණ සමාජයේ චතුර් වර්ණයත්
බුදු සසුනේ සිව්වනක් පිරිසක් නම් කරන්න. දෙවෙනි එක බ්‍රාහ්මණ ඉගැන්වීම් වලට අනුව චතුර්වර්ණයේ බිහි වූයේ මහා බ්‍රහ්මයාගේ කවර අවයව වලින්දයි දක්වන්නේ. බුද්ධ කාලීන ಭಾರತೀಯ සමාජ විෂමතාවන්ට බ්‍රාහ්මණ ඉගැන්වීම් ඉවහල් විය යන ප්‍රකාශය තහවුරු කරයි. බ්‍රාහ්මණ ඉගැන්වීම් වලින් පීඩාවටපත් ಭಾರತೀಯ සමාජයට සහනය උදා කර දීම සඳහා බුදුරදුන් දරු වෙහෙස ඇගීමට ලක් කරයි. බලමු පළවෙනි ප්‍රශ්නේ. බ්‍රාහ්මණ සමාජයේ චතුර්වර්ණයත් බුදු සසුනේ සිව්වනක් පිරිසක් නම් කරා. දැන් මේක හරි පැහැදිලිනේ. චතුර්වර්ණය අපි දන්න. මොනවද? බ්‍රාහ්මණ, ශාස්ත්‍රීය, වෛශ්‍ය, ශූද්‍ර. මේ වර්ගීකරණය නියෝජනය වුණේ උපත මත නේද දුවේ? උපත මහා බ්‍රහ්මයාගේ ශරීරයේ විවිධ අවයව වලින් බ්‍රාහ්මණස්ය මුඛමාශිත් භව්‍රාජනකృత නේද ඒ විදිහට. එතකොට බුදු සසුනේ සිව්වනක් පිරිස ඊට වඩා වෙනස්. භික්ෂු, භික්ෂුණී, උපාසක, උපාසිකා. ඔන්න වර්ගී. එතකොට මේක වර්ගීකරණය වුණේ පුද්ගලයාගේ ආධ්‍යාත්මයට පත්වීමේ ආකාරය අනුව. ගිහි පැවිදි ભેදයක්. එතකොට බ්‍රාහ්මණ සමාජයේ චතුර්වර්ණයත් බුදු සසුනේ සිව්වනක් පිරිසත් කියන එක තාර්කික ක්‍රමවේදයක් බුද්ධ ශාසනයේ ක්‍රමවේද තුල තිබුණා. ඒට ඕනෑම කෙනෙක්ට පත්වීමේ හැකියාව තිබුණා. එය උපතින් නිර්දිෂ්ට වුණු දෙයක් නෙමෙයි. ඒ පුද්ගලයාගේ කැමැත්ත මත නේද? කෙනෙක්ට පැවිදි වෙන්න කැමති නම් පැවිදි වෙලා මේ තල හතරෙන් එකක් තෝරගන්න පුළුවන්. ජීවිතේ උපතින් නෙමෙයි මේක තීරණය වෙන්නේ. එක්ක භික්ෂුවක් වෙන්න පුළුවන්, නැත්නම් භික්ෂුණියක් වෙන්න පුළුවන්, උපාසකයෙක් වෙන්න පුළුවන්, උපාසිකාවක් වෙන්න. බුදුදහම මේ හතර දෙනාටම සමානයි. බුදුහාමුදුරු පිරිනුවම් පාන අවස්ථාවේදී මාර දිව්‍ය පුත් මාරය ඇවිල්ලා අහනෝනේ බුදුහාමුදුරන් ඔබ වහන්සේ දැන් බලාපොරොත්තු වූ දේ ශාසනය සිද්ධ වෙලා. භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා වෙන සිව්වනක් පිරිසම එක වගේ. ව්‍යාක්ත විනීත විශාරද බෞසෘත ධර්මානුධර්ම පටිපන්න තත්ත්වයට පත් වෙනවා. ඒක බුදුහාමුදුර අපේක්ෂා කරේ මේ සිව්වනක් පිරිසම එක හා සමාන ශක්තිතාවලින් පිරිපුන් වෙන්න. භික්ෂුව පමණක්, භික්ෂුණිය පමණක් නෝ, උපාසක පමණක් නෝ, උපාසික හතර ගොල්ලෝ එක සමාන. ව්‍යාක්ත විනීත විශාරද බෞසෘත ධර්මානුධර්ම පටිපන්න. බලන්න විවිධත්වයක් තිබුණේ නැහැ. සමානත්වයක් තිබුණා. හැබැයි උපාසක උපාසිකා සහ භික්ෂු භික්ෂුණී කියන ගිහි පැවිදි ભેදයේ තියෙන නිවනට යන වේගය මත. භික්ෂු භික්ෂුණී කියන පිරිස වේගයෙන් යනවා. හංසස්ස නෝපේති දවං කුදාචන. හංසයාගේ වේගයෙන් උපාසක උපාසිකා අයගේ වේගය මොන රගේ වගේ. අන්න එච්චරයි තිබුණේ. නිවනට යන වේගීය වෙනසක් මිසක් අත්පත් කර ගන්නා වූ ආධ්‍යාත්මික තලයේ වෙනසක් තිබුණේ නැහැ. ඊළඟ ප්‍රශ්නේ බලන්න. බ්‍රාහ්මණ ඉගැන්වීම් වලට අනුව චතුර්වර්ණයේ බිහි වූයේ මහා බ්‍රහ්මයාගේ කවර අවයව වලින්ද දා. ඒක ඔබට ලියන්න පුළුවන්. බ්‍රාහ්මණීන් මුඛයෙන්, ශාස්ත්‍රීයයන් දෙබාහුවේ, වෛශ්‍යයන් කලවා, ශූද්‍රයක් පාදේ. මෙන්න මේ විදිහට ඔබට ඒක ලියන්න පුළුවන්. ඊළඟ ප්‍රශ්නේ. බුද්ධ කාලීන ಭಾರತೀಯ සමාජ විෂමතාවන්ට බ්‍රාහ්මණ ඉගැන්වීම් ඉවහල් විය යන ප්‍රකාශය තහවුරු කරා. බ්‍රාහ්මණ ඉගැන්වීම් අනුව කොහොමද සමාජ විෂමතා ඇති වුනේ? ඒතර දුවේ පුතේ මේ බුද්ධ කාලීන ಭಾರತೀಯ සමාජ විෂමතා බ්‍රාහ්මණ ඉගැන්වීම් ඉවහල් කරගෙන තමයි සිද්ධ වුනේ. ඒක අපිට පෙන්වා දෙන්න පුළුවන් මේ බ්‍රාහ්මණ සමාජය කොයි ආකාරයකටද විෂමව මේක ගොඩ නැගුණේ කියන එක. අපේ දුර පුතා දැන් දැනුම තිබෙනවා. ඒට කාරණා එකතු කරගනිමින් ඒ ඔබ ගොඩනගා ගන්න ඕනතර බුද්ධ කාලීන ಭಾರತೀಯ සමාජ විෂමතාවන් කොයි විදිහටද ඇති වුනේ කියන කාරණා. එහෙනම් අපි ඊළඟ ප්‍රශ්නෙට යමු දුවේ පුතේ.
බ්‍රහ්මණ ඉගැන්වීම් වලින් පීඩාවට පත් ಭಾರತೀಯ සමාජයට සහනය උදා කර දීම සඳහා බුදුරදුන් දැරූ වෙහෙස ඇගීමට ලක් කරයි. බ්‍රහ්මණ ඉගැන්වීම් වලින් පීඩාවට පත් ಭಾರತೀಯ සමාජයට සහනය උදා කර දීම සඳහා බුදුරදුන් දැරූ වෙහෙස ඇගීමට ලක් කරයි. අපි දන්නවා ಭಾರತೀය සමාජයේ පීඩාවට පත් වෙලා තිබුණු ආකාරය. කොයි ආකාරයකද කියලා. ಭಾರತೀಯ සමාජය ප්‍රධාන වශයෙන්ම මේ බ්‍රහ්මණ ඉගැන්වීම නිසා බ්‍රහ්මණීන් තමන්ට සියලු අයිතිවාසිකම් ගොනු කරගත්තා. තමන්ගේ ආධිපත්‍ය සුරැකෙන පරිදි අනෙකුත් පහළ කුල පීඩාවට පත් වෙන විදිහටයි ඒ ගොඩනගලා තිබුණා. ඒක බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කරනකොට මේ සියලු කුලවල අයට ඒ විවෘත වුණා. ඕනෑම කෙනෙක්ට ඒකට එකතු වෙන්න පුළුවන් වුණා. බ්‍රහ්මණීන්ගේ ඉගැන්වීම බුදුහාමුදුරුවෝ ධර්මයට අනුව විවරණය කළා. නේද? ඒතර අපි දන්නවා අග්ගඤ්ඤ සූත්‍රය, වාසෙට්ට සූත්‍රය. මෙන්න මේ සූත්‍ර වල බුදුහාමුදුරුවෝ මේ බ්‍රහ්මණ අදහස නේද? ඒ අතාර්කික බව, ඒ නිර්මාණවාදී අදහස බුදුහාමුදුරුවෝ ප්‍රතික්ෂේප කළා. අග්ගඤ්ඤ සූත්‍රය. දීඝනිකායේ අග්ගඤ්ඤ සූත්‍රය. මෙන්න මේ සූත්‍ර දේශනා ආශ්‍රයෙන් මේ කාරණේ අපේ දුවල පුතාලට පැහැදිලි කරන්න පුළුවන් වෙනවා. එහෙමනම් දුවේ පුතේ මේ පාඩමේ දුරු අභ්‍යාස ප්‍රශ්නත් එක්ක අපි හමු වෙමු. සප්පදානං ධම්මදානං කිනාති. සියලු දානයන්ට වඩා ධර්ම දානය උතුම් වන්නේය යන උතුම් බුදු වදන පසක් කරමින් දහම් පාසල් අධ්‍යාපනය ලබන සුවහසක් දුවා දරුවන්ගේ දහම් ඇස විවර කරමින් සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය උදෙසා ධම්මික පෙරේරා, ෆ්‍රැසිලා පෙරේරා පදනම මගින් සිදු කෙරෙන මහඟු සමාජ සත්කාරයයි අපි වෙමු ටීපී සිරිලක දහම් බොදු පාසල් දරුවෝ. අධ්‍යාපනය.